සුබ සන්ධ්‍යාවක්. ගෙවෙනිදවසේ උණුසුම පවත්වබට කියන ITN ප්‍රවෘත්තිය සමගින් ඔබ හමුවන මම නිමේෂ චමත් සංකල්ප. අකුශලී කෞශල්‍ය ප්‍රථම නවදහනය ප්‍රවෘත්තිය සිරස්තල වෙත. පාසල් ආරක්ෂාව තහවුරුයි. පාසල් හෙට සිට විවෘත කෙරේ. මදුෂ් රහස් පොලිසියේ ප්‍රශ්න කිරීම තවදුරටත්. විදේශ සංචාරකයන්ට පූර්ණ ආරක්ෂාව දෙන බවට ජනපතිගෙන් සහතිකයක්. මඩකලපුව ඔල්ලි කුලමේ සැක කටයුතු IS කඳවුරක්. පාලම් පිපිරවීම බොරු ආරක්ෂක අංශ අවධාරණය කරයි. කොළඹ අවට පාසල් ඇතුළු දිවයිනේ සියලුම පාසල් ආවරණය වන පරිදි විශේෂ සෝදිසි මෙහෙයුමක් අද ක්‍රියාත්මක කෙරුණා. දෙවන පාසල් වාර්ය සඳහා පාසල් ආරම්භ වීමට නියමිතව තිබුණේ පසුගිය මාසේ 22 වනදා. නමුත් ඇති වූ අවාසනාවන්ත සිදුවීමත් සමග පාසල් ආරම්භ කිරීමේ කාලය දිනය කල් ගියා. හෙට දවසේදී සියලුම පාසල් ආරම්භ කරන්නට සූදානම් බව අධ්‍යාපන අමාත්‍යාංශය නිවේදනය කර තිබෙනවා. එවෙනුවෙන් අද පස්වරු 1 සිට දිවයිනේ සියලුම පාසල් ආවරණය වන පරිදි විශේෂ සෝදිසි මෙහෙයුම් රැසක් සිදු වුණා. ඒ සඳහා විශේෂයෙන්ම පොලිසිය ත්‍රිවිධ හමුදාව වගේම මේ පාසල්වල දරුවන්ගේ දෙමව්පියන් මේ සෝදිසි මෙහෙයුම් සඳහා සහභාගී වෙන ආකාරය අපිට දැක ගන්නට ලැබුණා. ඊයේ අපි ප්‍රකාශයට පත් කළා පාසල්වල ආරක්ෂාව සඳහා අද දිවයින පුරාම මේක සිදු වෙනවා. විශේෂයෙන්ම මේ කොළඹ නගරයේ තිබෙන පාසල්වල අද දහවල් 1 සිට විශේෂ මෙහෙයුම් සිදු වෙනවා. පාසල් සහ පාසල්වලට පරීක්ෂා කිරීම සඳහා ඒ අනුව කොළඹ විශාකා විද්‍යාලයේ මෙහෙයුම් සිදු කරන ආකාරය ඔබ ඒ දුටුවේ. පොලිසිය යුද හමුදාවත් පැමිණ සිටිනවා. මේ ආකාරයට කොළඹ නගරයේ සෑම පාසලක් අවටම අද මෙලෙස පරීක්ෂාවට ලක් වෙනවා. දරුවන්ගේ ආරක්ෂාව සඳහා පරිම ක්‍රියාමාර්ග අපි ආරක්ෂක අංශ විදියට ලබා ගන්නා බවත් මේ අවස්ථාවේදී සඳහන් කරන්න අවශ්‍යයි. හෙට සිට පාසල් ළමුන් ප්‍රවාහනය කරන වාහන සහ පාසල් කාර්ය මණ්ඩලයේ වාහන නතර කර තිබීම සඳහා විශේෂ ස්ථාන වෙන් කර තිබෙන බවද පොලිසිය ප්‍රකාශ කරනවා. කොළඹ නගරයේ පාසල් වලට පැමිණෙන පාසල් වෑන් රථ, පාසල් බස් රථ, ඒ වගේම ඒ කාර්ය මණ්ඩලයේ වල වාහන නතර කර තිබීම සඳහා වෙනම ක්‍රීඩාංගන සහ රථ ගාලවල් අපි සැලසුම් කරලා තිබෙනවා, සූදානම් කරලා තිබෙනවා. හෙට පාසල් ආරම්භ කිරීම සඳහාගත් තීරණය විවිධ පාර්ශ්වවල අදහස් විමසාගත් සාමූහික තීරණයක් බවයි අධ්‍යාපන අමාත්‍ය අකිල විරාජ්කාරීවසම් මහතා පවසන්නේ. පාසල් විවෘත කිරීම පිළිබඳව විශේෂයෙන්ම ආරක්ෂක අංශ සමගත් පොලිසිය, එවැගේම අධ්‍යාපන බලධාරීන්, විදුහල්පතිවරුන් සහ දෙමව්පියෝ සමගත් සාකච්ඡා කරනු ලැබුවා. ඒ අනුව හෙට සඳුදා දිනේදී පාසල් විවෘත කරන්නත්, අදියර දෙකකින් මෙම පාසල් විවෘත කරන්නත් තීරණය කරනු ලැබුවා. ඒ අනුව සඳුදා දිනේදී පහේ ශ්‍රේණියෙන් ඉහළ සියලුම පාසල් ආරම්භ කරන අතර ලබන සතියේ සඳුදා දිනේදී ප්‍රාථමික පන්තිවල වැඩ කටයුතු ආරම්භ කරන්නත් අපි තීරණය කරලා තියෙනවා. මේ තීරණය ගනු ලැබුවේ විශේෂයෙන්ම අපි පාසල් දරුවන්ගේ ආරක්ෂාව තවදුරටත් වඩාත් ශක්තිමත් කිරීමේ අරමුණින් යුතුවයි. මේ අතර දිවයිනේ සෑම ප්‍රදේශයකම පාසල්වල ආරක්ෂාව තහවුරු කිරීම සඳහා ආරක්ෂක අංශ සෝදිසි මෙහෙයුම් සිදු කළා. වවුනියාව, මන්නාරම, මුලතිව්, කිලිනොච්චි හා යාපනේ යන දිස්ත්‍රික්කවල සියලු පාසල් විශේෂ සෝදිසි කිරීමකට ලක් කෙරුණා. ඒ ප්‍රදේශවාසීන්ගේ සහ පාසල් සංවර්ධන කමිටුවලද සහයෝගය ඇතිවයි. හැටන් අධ්‍යාපන කලාපයට අයත් සියලු පාසල්ද පරික්ෂාවට ලක් කෙරුණා. හැටන් පොලිස් කොට්ටාසයට අයත් පොලිස් ස්ථාන අටක නිලධාරීන් හා මස්කලේ යුද හමුදා කදෝරේ නිලධාරීන් මෙන්ම දරුදරියන්ගේ දෙමව්පියන්ද මීටෙක්ව සිටියා. මහනුවර නගරයේ පාසල්වලද ආරක්ෂාව තහවුරු කිරීම සඳහා සෝදිසි මෙහෙයුම් සිදු කෙරුණා. අනුරාධපුර නගරයේද පාසල් ආශ්‍රිත සෝදිසි මෙහෙයුම් සිදු කෙරුණා. විදුහල්පතිවරුන් සහ පාසල් බස් රථ හිමියන්ද දැනුවත් කෙරුණා. අම්බලන්ගුඩ පාසල් සහ රාජ්‍ය ආයතනවල ආරක්ෂාව පිළිබඳ දැනුවත් කිරීමේ වැඩසටහනක් අම්බලන්ගුඩ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී පැවැත්තුණා. ඒ ඇල්පිටිය පොලිස් අධිකාරී නිහල් තල්දුව මහතාගේ ප්‍රධානත්වයෙන් හිටපු පළාත් ප්‍රධාන වාත්‍ය ශාන් විජේලාල් මහතාද මෙම අවස්ථාව තික්ුණා. හම්බන්තොට අධ්‍යාපන කලාපයේ සියලු පාසල් දැඩි පරීක්ෂාවකට ලක් කෙරුණා. ආරක්ෂක අංශ සෝදිසි කිරීම වලින් පසු දෙමව්පියන්, ගුරුවරුන්, ආදි ශිෂ්‍යයන් හා පාලදක්ෂයන් එක්ව පාසල් පරිශ්‍ර පිරිසිදු කිරීම සිදු කෙරුණා. පාසල් ආරක්ෂාව සම්බන්ධයෙන් විදුහල්පතිවරුන්, ගුරුවරුන් හා දෙමව්පියන් අදහස් දැක්වුවා.
ඉතාම විශ්වාසවන්තව කියනවා හෙට දවසේ පාසල් රාජක විද්‍යාලය ප්‍රමුඛ සිළු පාසල් ආරම්භ කිරීමට සුදුසු තත්වයක තියෙනවා. මොකද ආරක්ෂක සමුදාවන්, පොලිසිය, ඒ වගේ විශේෂකාරී බලකාය, ඒ වගේම සිළුම් පාසල්වල දෙමාපියන්, ආදිසුන්, ගුරුබවතුන් මේ හැමදෙනාම එකතු වෙලා හෙට දවසේ විශ්වාසවන්තව හොඳ ශක්තියකින් යුතුව පාසල් ආරම්භ කරලා අපිට ඉස්සෙල්ලා දැනලා තිබුණේ දෙමාපියන්ගේ විශාල බියක් තියෙනවායි කියලා පාසලට දරුවා එවන්න. මෙතෙන්දී අපිට දැනුණා දෙමාපියන්ට ඉතාම තද අවශ්‍යතාවයක් තියෙනවා දරුවා පාසලට එවන්න. ඒ අවශ්‍යතාවයට සූදානම් වීම තමයි ඒගොල්ලන්ට අවශ්‍ය වෙලා තිබුණේ. ඇත්තටම මට අද දැනෙනවා අපි කරලා තියෙන මේ සූදානම් වීමත් එක්ක මේ දෙමව්පිය හුඟ දෙනෙක් ලෑස්ති වෙලා අපිට කිව්වා ඒගොල්ලන්ගේ දරුවෝ එවන්නේ ඒගොල්ලන් ලෑස්ති කියලා. හෙට දිනේ 5න් උඩ පන්ති සහිත පාසල ආරම්භ කරන්නට රජය දැනුවත් කරලා තිබෙනවා. අපිට අධ්‍යාපන අමාත්‍යාංශයේ උපදෙස් පරිදි අපි පාසල ආරම්භ කරන්නට අවශ්‍ය කටයුතු සියල්ල මේ වෙනකොට සූදානම් කරමින් සිටින්නේ. අපිට පොලිසිය සහ ආරක්ෂක හමුදාවල 6 මේ වෙනකොට ලැබිලා තියෙනවා. ඉතින් දරුවන්ට හෙට ඉඳලා අධ්‍යන කටයුතු සාර්ථකව කරගන්න අවස්ථාව ලැබෙයි කියලා විශ්වාස කරනවා. පොලිසියත් ආමි එකත් හැමෝමත් එක්ක එකතු වෙලා විද්‍යාලයේ සියලුම ගොඩනැගිලි පරීක්ෂා කරලා දිනවා මේ වෙනකොට. මෙරටට පැමිණෙන විදේශීය සංචාරකයන්ට පූර්ණ ආරක්ෂාව ලබා දීමටත් රට තුළ සාමකාමී වාතාවරණයක් පවත්වාගෙන යාමටත් අවශ්‍ය පියවර ගෙන ඇතැයි ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. රොයිටර් පුවත් සේවය සමග සම්මුඛ සාකච්ඡාවකට එක්වෙමින් ජනාධිපතිතුමා තවදුරටත් පැවසුවේ සංචාරක කර්මාන්තය ශක්තිමත් කිරීම සඳහා කැබිනට් අනුකාරක සභාවක්ද පත්කර ඇති බවයි. දැන් තියෙන තත්ත්වයට කියන්න බෑ හරියටම ඉලෙක්ෂන් එක පවත්වන්න පුළුවන්ද කියලා. ඉලෙක්ෂන් එක පවත්වන්න ඕනේනේ අපි. ඒක අනුකූල අවස්ථාව තුළ ඉලෙක්ෂන් එක පවත්වන්න ඕනේ. මැතිවරණ කල් දාන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මැතිවරණයට කලින්මම රට සාමකාමී කරනවා. ත්‍රස්තවාදය අවසන් කරනවා. කරන්න පුළුවන්. අපේ ආරක්ෂක හමුදා සහ බුද්ධ්‍යංශයේ ඉටු කරන බව මට විශ්වාසයි. ජනාධිපතිතුමා කිව්වනේ තව කට්ටියක් ඉන්නවා කියලා අත්අඩංගුවට ගන්න කී දෙනෙක් විතර කියලා. සාමාන්‍යයෙන් අපි සොයාගෙන තියෙනවා 130ක් විතර ලංකාවේ මේ සංවිධානයට ඉන්නට ඇති කියලා. එයින් සෑහෙන පිරිසක් මැරුණා, මරාගෙන මැරෙන කණ්ඩායම් විදිහට. අනිත් අපේ ආරක්ෂක හමුදා කරන ලද වැටලීම් වලදී ඇතිවෙච්ච ගැටුම් වලදී මේ කියා සමන්තුරේ ප්‍රදේශයේදී ඊට අමතරව අපි විශාල පිරිසක් අත්අඩංගුවට අරගෙන තිබෙනවා. ඒ අත්අඩංගුවට ආරම්භ තිබෙන පිරිසක් මියගිය සංඛ්‍යාවක් ගන්න විතර අපිට තව ඉතිරි පිරිසක් ඉන්නවා. මේට සම්බන්ධයයි සැක කරන 25-30ක් ඉන්නවා. ISIS ලින්ක් එක ගැන ජනාධිපතිතුමාට මොකද්ද කියන්න තියෙන්නේ? නැහැ, ඉතින් ඒක ඉතාම පැහැදිලි. මොකද මේ සිද්ධිය සිදු වුණාට පස්සේ ISIS සංවිධානය ප්‍රකාශයක් කළානේ ඔවුන් මේ අප්‍රේල් 21 සිදුවීම කළේ කියලා. පසුව සමන්තුරේ ප්‍රදේශයේදී ඇතිවෙච්ච සිදුවීම් වලදී ISIS නායකය අවුරුදු 4කට පස්සේ එළියට ඇවිල්ලා ප්‍රකාශයක් කළා ඔවුන් තමා මේ කළේ කියලා. අනික් කාරණේ මේ පරීක්ෂණ වලින් බුද්ධ්‍යංශ සොයාගෙන තිබෙනවා. දැනට අවුරුදු 15ක පමණ සිට තමයි ලංකාවේ මේ සංවිධානයට සම්බන්ධ පුද්ගලයන් ශ්‍රී ලංකාවකින් සම්බන්ධ කරගෙන තිබෙන්නේ. ඔවුන් පුහුණු වීම සඳහාත් විදේශවල ගිහින් තිබෙනවා. ඔවුන් ත්‍රස්තවාදී ක්‍රියාවලට සම්බන්ධයයි එහෙම නැත්නම් ත්‍රස්තවාදී ව්‍යාපාරයක් සමග කටයුතු කරනවායි කියන තොරතුරු ඒ ආකාරයෙන් ලැබුණේ නැහැ අපිට. එහෙම ත්‍රස්තවාදී ව්‍යාපාරයකට සම්බන්ධ පිරිස් කියලා අපිට තොරතුරු හරියාකාරව තිබුණා නම් අපිට ඔවුන් අත්අඩංගුවට ගැනීමට පුළුවන්කම තිබුණා. දැන් මේ සිදුවීමත් එක්ක සංචාරක කර්මාන්තයට චරදුරට බලපාල තියෙනවා. ඒ කොහොමද ඒක මොන දෙන්නේ? ඔව්, මේ ත්‍රස්ත ප්‍රහාරය රටේ ආර්ථිකයට විශාල බලපෑමක් ඇති කරලා තිබෙනවා. ඒ වගේම සංචාරක ව්‍යාපාරයටත් බලපෑමක් ඇති කරලා තිබෙනවා. ආර්ථිකය වඩාත් ගොඩනැගීමේදී වැදගත් වෙනවා සංචාරක ව්‍යාපාරය නැවත තිබුණු තැනට ගන්න. ඒ නැවත තිබුණු තැනට ගැනීමේදී රටට එන සංචාරකින්ට ආරක්ෂාව අවශ්‍ය වෙනවා. දැන් රට සාමාන්‍ය තත්ත්වයට පත් වෙලා තිබෙනවා. ඒ අනුව සංචාරකයට එන්න පුළුවන් විදේශීය සංචාරකයන්ට අපි සම්පූර්ණ ආරක්ෂාව දෙනවා. ඒ වගේම ඒ අය පිළිබඳව අපි වගකීමකින් කටයුතු කරනවා. ආර්ථිකය ගොඩනැගීමේ කාර්යයේදී මූලික වශයෙන්ම සාමය රටේ ස්ථාවර වීම තමයි අවශ්‍ය වෙන්නේ. විදේශ ආධාරත් යම් ප්‍රමාණයකට ලබා ගන්න පුළුවන්කම තිබෙනවා. මේ ඇතිවෙච්ච තත්ත්වය ගැන පැහැදිලි කරලා මේ සම්බන්ධයෙන් මම අමාත්‍යවරුන්ගෙන් කැබිනට් අනුකාරක සභාවක් පත් කරලා සංචාරක ව්‍යාපාරය ශක්තිමත් කිරීම සඳහා අවශ්‍ය සියලුම කටයුතු කරන්න එයට උපදෙස් දීලා තිබෙනවා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අවුකන රාජමහා විහාරයේ සහ මින්නේරිය ප්‍රදේශයේ ආගමික වතාවත්වලට අද සහභාගී වුණා. ඓතිහාසික අවුකන රජමහා විහාරස්ථානයේ වෙත ගිය ජනාධිපතිතුමා පළමුව ආගමික වතාවත්වල නිරත වුණා. එෙහිදී විහාරාධිපති පූජ්‍ය ශාස්ත්‍රවේලියේ ධම්මකිත්ති ස්වාමින් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය ජනාධිපතිතුමාට ආශිර්වාදය පළ කළා. අනතුරුව ජනාධිපතිතුමා අවුකන රජමහා විහාරස්ථානයේ සංවර්ධන කටයුතු පිළිබඳ සොයා බැලුවා.
පොළොන්නරුව මිනේරිය ප්‍රදේශයේ ඉදිකළ බුද්ධ ප්‍රතිමා වහන්සේ හා මහසෙන් රජතුමාගේ පිළිරුවක් විවෘත කිරීම සිදු කෙරුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. පළමුව මිනේරිය දේවාලයේ වෙත ගොස් වන්දනා කටයුතු වලට ජනාධිපතිතුමා එක් වුණා. ඉන් අනතුරුව මිනේරිය වැව්බැම්ම මත ඉදිකළ බුද්ධ ප්‍රතිමා වහන්සේ විවෘත කළා. මිනේරිය දෙවියන් හෙවත් මහසෙන් රජතුමාගේ ප්‍රතිමාව විවෘත කෙරුණේ ඉන් අනතුරුවයි. දහම් සිරිසේන මහතාගේ මූලිකත්වයෙන් මෙම ඉදිකිරීම සිදු කෙරුණු අතර විවෘත කිරීමේ අවස්ථාවට ජයන්ති සිරිසේන මැතිනිය ඇතුළු පිරිසක් එක්ව සිටියා. පාලම් පුපුරවා හරින බවට පැතිර යන ප්‍රචාර සම්පූර්ණයෙන්ම අසත්‍ය බව ආරක්ෂක අංශ අවධාරණය කරනවා. වත්මන් ආරක්ෂක තත්ත්වය පිළිබඳ දැනුවත් කිරීම සඳහා කොළඹ පැවති මාධ්‍ය හමුවකදී ඒ සම්බන්ධයෙන් අදහස් දැක්වූ පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා, පාලම් ආශ්‍රිතව පිපිරීමක් සිදුවන බවට සඳහන් වෙන ලිපියක් මේ දිනවල සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ ප්‍රචාරය වෙන ආකාරය අපි දුටුවා. මේ ලිපිය මගින් සිදු කරලා තිබෙන්නේ ලැබුණු තොරතුරක් පිළිබඳව අදාළ බලධාරීන් සහ ඒ අදාළ අංශ හුදෙක්ම දැනුවත් කිරීමක් පමණයි. ඒ අනුව ඒ ලිපියේ සඳහන් කරුණු පිළිබඳව වැඩිදුර පරීක්ෂා කිරීම කරලා තියෙනවා. ඒ වැඩිදුර පරීක්ෂා කිරීම වලදී තහවුරු වුණා එම තොරතුරේ සත්‍යතාවයක් නොමැති බවට, ඒ ගැන කලබලයට පත් වෙන්න අවශ්‍ය නැති බව මේ වෙලාවේදී සියලු දෙනාටම දැනුම් දෙන්න කැමැතියි. තව්හීද් ජමාත් සංවිධානයේ සහරන් හෂින් සම්බන්ධයෙන් පළවන සියලු වාර්තා පිළිබඳ පුළුල් ලෙස පරීක්ෂණ සිදු කරන බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා වැඩිදුරටත් කියා සිටියේ. මරාගෙන මැරෙන බෝම්බකරු මොහමඩ් සහරාන් යන අය පිළිබඳව පුවත්පත් කිහිපයක නොයෙකුත් මත ප්‍රකාශ කරලා තිබුණා. විමර්ශනයේදී අනාවරණය වූ කරුණු මත, CCTV දර්ශනාශ්‍රයෙන් සිදු කරන ලද විමර්ශන මත මොහමඩ් සහරාන් මියගිය බවට විමර්ශනයේදී අනාවරණය වෙලා තිබෙන බව සඳහන් කරන්න අවශ්‍යයි. එය තවදුරටත් තහවුරු කරගත හැකිවන්නේ DNA පරීක්ෂාවකින්. මොහමඩ් සහරාන්ගේ සහෝදරයන් දෙදෙනෙක්, ෂෙයිනි සහ රිල්වාන් කියන දෙදෙනා, කල්මුනේ සයින්ද මරුදු ප්‍රදේශයේදී ජීවිතක්ෂයට පත් වූ බවට සැක කරනවා. ඔවුන්ගේ DNA සමග මොහමඩ් සහරාන්ගේ කුඩා දියණිය, ඇයගේ DNA සමග, ඒ වගේම මොහමඩ් සහරාන්ගේ සහෝදරිය මඩකලපුව පොලිස් ස්ථානයෙන් අත්අඩංගුවට පත් වුණා. ඇයගේ DNA සමග මේ මොහමඩ් සහරාන්ගේ DNA පරීක්ෂාවකින් අනතුරුව අපිට ඒ පිළිබඳව නිශ්චිතව සඳහන් කරන්න පුළුවන්. හමුදා මාධ්‍ය ප්‍රකාශක බ්‍රිගේඩියර් සුමිත් අතපත්තු මහතාද මෙම මාධ්‍ය හමුවේදී අදහස් පළ කළා. මේ වන විට විවිධ කටකතා හා තොරතුරු ලැබෙමින් පවතිනවා. එම තොරතුරුවල බෝම්බ, ලොරි, පුපුරවා හැරීම්, කපා කොටා ඝාතනය කිරීම වැනි දෑ ඔබට ආරංචි වෙනවා. මේවාට බිය වී තම ජන ජීවිතය අඩාල කරගන්නවාද, ජාතියක් වශයෙන් සහ රටක් වශයෙන් දුර්වල වෙනවාද? එසේ නැත්නම් අභියෝග බාර ගනිමින් අවධානය නිර්භීතව සිට ජීවිත 30,000ක් පමණ කැපකර ත්‍රස්තවාදයේ පරාජය කළ ආරක්ෂක අංශ කෙරෙහි විශ්වාසය තබා ගන්නවාද යන්න ඔබම තීරණය කරන්න. ඔබගේ ජන ජීවිතය සුරක්ෂිත කිරීම ආරක්ෂක හමුදාවන්ගේ වගකීමක්. රටපුරා සිදු කෙරෙන සෝදිසි මෙහෙයුම් වලින් සැකකටයුතු උපකරණ රසක් සොයාගෙනවා සැකකරුවන්ද අත්අඩංගුවට ගෙන තිබෙනවා. IS ත්‍රස්ත කඳවුරක් බවට සැක කෙරෙන පුහුණු කඳවුරක් මඩකලපුව ඔල්ලිකුලම් ප්‍රදේශයේදී පොලිසිය සොයාගත්තා. IS සමාජිකයෙක් බවට සැක කෙරෙන අබ්දුල් රාසික් නමැති පුද්ගලයාගෙන් කළ ප්‍රශ්න කිරීම් වලින් අනතුරුවයි කඳවුර සොයාගැරුණේ. සයින්ත මර්දු ත්‍රස්ත ප්‍රහාරයෙන් ජීවිතක්ෂයට පත් රිල්වාන් නැමැත්තා 2017 වසරේදී මෙම කඳවුරෙන් පුහුණුව ලබා ඇති බවටයි හෙළි වී තිබෙන්නේ. එම පුහුණුව අතරතුරදී ඔහුගේ අතේ ඇගිලි දෙකක් සහ ඇසක් අහිමි වී ඇති බවටද පොලිසිය තොරතුරු හෙළි කරගෙන තිබෙනවා. මෙම කඳවුර තුළ බෝම්බ සකස් කර ඇති බවටද තොරතුරු ලැබී ඇති අතර එහි තිබී ප්ලාස්ටික් බට තොගයක්ද සොයාගැරුණා. ඒවා කටුනායක තිබී හමු වූ බෝම්බය සකස් කිරීමට යොදාගත් PVC බටයට සමාන බවයි පොලිසිය සඳහන් කළේ. මුන්තලම පොලිස් වසමට අයත් කනමුල්ල ප්‍රදේශයේ හැමිල්ටන් එළහරහා ඉදිකර ඇති පාලමයට තිබී අවියායුධ තොගයක් හා තාක්ෂණික උපකරණ රැසක් නාවික හමුදා කිමිදුම්කරුවන් අද සොයාගත්තා. මුන්තලම පොලිසිය, පොලිස් විශේෂකාර්ය බලකාය හා නාවික හමුදාව ඒකාබද්ධව සිදු කළ මෙහෙයුමකදී මෙම අවියායුධ තොගය සොයාගැරුණේ. බෝර 12 ජීවවුන්ඩ 24ක්, බෝර 17 ගිනි අවික කොටස්, පිහි 24ක්, විදේශීය නිෂ්පාදිත කඩුවක්, මෙරට නිෂ්පාදිත කඩු දෙකක්, දුරදක්නයක්, අන්තර්ජාල රවුටර් කිහිපයක්, ට්‍රාන්ස්ෆෝමර් පරිපත, වාහන අංක තහඩු ඇතුළු උපකරණ මෙහිදී සොයාගැනුණා. මුන්දලම පොලිසියට ලැබුණු තොරතුරක් මතයි මෙම මෙහෙයුම සිදු කෙරුණේ.
සැකකටයුතු මෝටර් රථයක් හා ආගම්වලට අපහස වන ආකාරයේ තොරතුරු රැගත් පොත් පහක් කාටගස්තිගිරිය ප්‍රදේශයේදී පොලිසිය අතරංගුවට ගෙන තිබෙනවා. යුද හමුදා බුද්ධ්‍යංශයට ලැබුණු තොරතුරක් මත සිදු කළ සෝදිසි මෙහෙයුමකදී මේවා අතරංගුවට ගැනුණේ. සැකකටයුතු බහණ්ඩ සමග මුස්ලිම් ජාතිකයෙකුද පොලිසිය අතරංගුවට ගත්තා. මීට අමතරව කාටගස්තිගිලිය ඊතල වැටුණු වැව කිරිප්පෑව යන ප්‍රදේශවල සිදු කළ මෙහෙයුම්වලදී යුද හමුදා නිලැදුම් කට්ටලයක් පුපුරන ද්‍රව්‍ය තොගයක් හා අංක තහඩු නොමැති යතුරුපැදියක් සමග සැකකරුවෙකු අතරංගුවට ගෙන තිබෙනවා. මෙම සෝදිසි මෙහෙයුමේදී නිවසක තිබී වාහන අංක තහඩු තුනක්ද සොයාගැනුණා. මාතලේ වරකමුර ප්‍රදේශයේ සිදු කළ සෝදිසි මෙහෙයුමකදී හමුදා නිලැදුම් වලට සමාන ඇඳුම් තොගයක් සමග සැකකරුවෙකු අතරංගුවට ගැනුණා. මෙම ඇඳුම් තොගය රුපියල් ලක්ෂ 5කට වැඩි වටිනාකමකින් යුක්ත වනවා. අලවතුකොට ප්‍රදේශයේ තේවත්තක සිදු වූ පිපිරීමක් හේතුවෙන් එම ප්‍රදේශය දැඩි ලෙස පරීක්ෂා කිරීමට ආරක්ෂකංශ කටයුතු කළා. අලුත්කම මොරගල්ල පොලිස් නිවාඩු නිකේතනය අසල වෙරළ ප්‍රදේශයේ තිබී ජීව අත්බෝම්බයක් සොයාගැනුණා. යුද හමුදා බෝම්බ නිෂ්ක්‍රියාංශය ඒ පිපුරවා හැරීමට පියවර ගත්තා. හම්බන්තොට කළ විශේෂ සෝදිසි මෙහෙයුමකදී අධිසංවේදී ජංගම දුරකථන දෙකක් හා යුද හමුදා නිලැදුම් වලට සමාන ඇඳුමක් සොයාගෙන තිබෙනවා. ඒ සම්බන්ධයෙන් සැකකරුවන් දෙදෙනෙකුද අතනංගුවට ගැනුණා. පොලිසිය හා ත්‍රිවිධ හමුදාව ඒකාබද්ධව ප්‍රදේශය පුරා සෝදිසි මෙහෙයුම් සිදු කළා. මේ අතර එම සෝදිසි මෙහෙයුමේදී ත්‍රස්තවාදී ක්‍රියා සඳහා දේශන පැවැත්වූ ස්ථානයක හිමිකරුවෙකු අතනංගුවට ගැනුණා. මෙම සැකකරුගෙන් දීර්ඝ ලෙස ප්‍රශ්න කිරීම සිදු කෙරෙන බව පොලිසිය ප්‍රකාශ කළා. පාරිභෝගික ජනතාව වෙනුවෙන් කාකිල්ස් ෆුඩ් සිටි මගින් ලබා දෙන සහන මිල තොරතුරු දැන් වැඩිම භාණ්ඩ ප්‍රමාණයකට අසම සම මිලක් ලබා දෙන කාකිල්ස් ෆුඩ් සිටි වෙතින් හොඳම ඉතිරියක් අත්විඳින්න පාරිභෝගික ඔබට අවස්ථාව තිබෙනවා. වැඩිම ඉතිරියක් ලබා දෙන්නට දැන් වටිනාකම ග්‍රෑම් 400 රුපියල් 497යි. ෆෝචුන් පොල් තෙල් ලීටර එකක් රුපියල් 576යි. ප්‍රීමා තිරිඟු පිටි කිලෝග්‍රෑම් එකක් රුපියල් 110යි 750යි. මැජික් රල් අයිස්ක්‍රීම් ලීටර් එකක් රුපියල් 252යි. මැගි නූල්ස් ෆැමිලි පැක් ග්‍රෑම් 325 රුපියල් 151යි 720යි. සර්ෆෙක්ස් සෙල් විත් ඇලෝවීරා කිලෝග්‍රෑම් එකක් රුපියල් 280යි 750යි. ඔබත් අදම කාගල්ස් ෆුඩ් සිටියට පැමිණ මේ හොඳම ඉතිරිය අත්විඳින්න. නවතත් ප්‍රවෘත්ති. දුබයි රාජ්‍යයේදී අත්අඩංගුවට ගැනුණු සමරසිංහ ආරක්ෂලාගේ මදෝෂ් ලක්ෂිත හෙවත් මාකදුරේ මදෝෂ් නැමැති අපරාධ කල්ලි සමාජිකයා අද මෙරටට පැමිණීමෙන් පසුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඔහු අත්අඩංගුවට ගත්තා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මදෝෂ්ගෙන් දීර්ඝ ලෙස ප්‍රශ්න කිරීම සිදු කරන බවයි පොලිස් බාධ ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා ප්‍රකාශ කළේ. අදාළුයම මෙරටට පැමිණි මාකන්දුරේ මදෝෂ් කටුනායක ගුවන්තොටුපලේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අත්අඩංගුවට ගත්තා. අපරාධ රැසකට සම්බන්ධ මාකන්දුරේ මදෝෂ් ඇතුළු 31 දෙනෙකු ඩුබාහිදී අත්අඩංගුවට ගැනුණේ පසුගිය පෙබරවාරි 5 වනදායි. ඩුබාහි පැවති සාදයක් අතරතුර එරට පොලිසිය ඔවුන් අත්අඩංගුවට ගත්තේ කොකීන් මද්‍රව්‍ය තොගයක්ද සමගයි. මාකන්දුරේ මදෝෂ් නැමැති අපරාධ කල්ලි සමාජිකයා මනුෂ්‍ය ඝාතන රැසකට සම්බන්ධ බවටද හෙළිව තිබුණා. මත්කුඩු ජාවාරමේ ප්‍රබලයෙකු ලෙස ක්‍රියාත්මක වෙමින් සිටි මාකන්දුරේ මදෝෂ් අත්අඩංගුවට ගැනීම සඳහා පොලිසිය හා බුද්ධ්‍යංශ මාස කිහිපයක් තිස්සේ දැවැන්ත මෙහෙයුම්ද ක්‍රියාවට නංවා තිබුණා. ඒ අතරතුරයි මෙම පිරිස ඩුබායි රාජ්‍යයේදී අත්අඩංගුවට ගැනුණේ. කංජිපානි ඉම්රාන් ඇතුළු පාතාලකල්ලි සමාජිකෙන් රැසක්ද එහිදී අත්අඩංගුවට ගැනුණා. ගායන ශිල්පී අමල් පෙරේරා, ඔහුගේ පුත් නදිමාල් පෙරේරා මෙන්ම රංගන ශිල්පී රයන් වෙන්රෝයන්ද ඒ අතර සිටියා. ඩුබයි රාජ්‍යයේදී සිදුකෙරුණු පරීක්ෂණවලින් අනතුරුව ඔවුන්ගේ රුධිර සාම්පල පරීක්ෂාවක්ද සිදු කෙරුණා. මාකන්දුරේ මදෝෂ් ඇතුළු අත්අඩංගුවට ගැනුණු පිරිස සම්බන්ධයෙන් ඩුබයි පොලිසිය සිදු කළ විමර්ශනවලින් අනතුරුව ඔවුන් එරටින් පිටුවහල් කිරීමටයි පියවර ගැනුණේ. ඒ අනුව ඩුබයි පොලිස් මහරේ සිටි නදිමාල් පෙරේරා හා බන්තනාගාර නියාමක කෝදාගොඩ ආරච්චිගේ ලලිත් කුමාර යන අය මෙරටට පැමිණියේ පසුගිය මාර්තු 27 වනදායි. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හා පොලිස් මත්ද්‍රව්‍ය විනාශක කාර්යාංශයේ භාරයට ගැනුණු ඔවුන් ප්‍රශ්න කිරීම්වලින් අනතුරුව මුදා හැරුණා. අපරාධ කල්ලි සමාජික මාකන්දුරේ මදෝෂ් අත්අඩංගුවට ගැනීම වැළැක්වීමේ අතුරු නියෝගයක් නිකුත් කරන ලෙස ඔහුගේ ඥාතියෙකු ගොනු කළ මූලික අයිතිවාසිකම් පෙත්සම විභාගයට නොගෙනම ප්‍රතික්ෂේප කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණය එදිනම නියෝග කළා. මොහොමඩ් නජීම්, මොහොමඩ් ඉම්රාන් හෙවත් කංචිපානි ඉම්රාන් නැමැති අපරාධ කල්ලි සමාජිකයා මාර්තු 29 වනදා මෙරටට පැමිණි අතර ඔහු මාලදිවයින බලා යාමට කටුනායක ගුවන්තොටුපලේ රැඳී සිටියදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අත්අඩංගුවට ගත්තා.
මදුෂ් සමග අත්අඩංගුවටගත් පස් දිනකු අප්‍රේල් 4 වනදාද මෙරටට පැමිණි අතර රංගන ශිල්පී රයන් වෙන්ට්‍රෝ යන්ද ඒ අතර වුණා. ඩුබායි වලින් පිටුවහල් කළ තවත් 6 දිනකු අප්‍රේල් 17 වනදා මෙරටට පැමිණියා. ගායක අමල් පෙරේරා ඇතුළු තවත් 6 දිනකු මෙරටට පැමිණියේ අප්‍රේල් 23 වනදායි. කෙසේ වුවද මදුෂ් මෙරටට පැමිණීම ප්‍රමාද වුණේ ශ්‍රී ලංකාවට පිටුවහල් කිරීමට එරෙහිව ඔහු ඩුබායි අධිකරණයට අභියාචන පෙත්සමක් ඉදිරිපත් කර තිබීම හේතු වෙනුයි. ඔහු ඩුබායි බලා පිටව ගොස් තිබුණේ 2015 June 2 දින ව්‍යාජ ලෙස සකස් කරන ලද විදේශ ගමන් බලපත්‍රයක් භාවිතා කරමින්. ඔහු විදේශගත වෙලා තිබුණේ ව්‍යාජ ගමන් බලපත්‍රයේ නම ලෙස සඳහන් කරලා තිබුණේ වර්ණකුල සූරිය අජිත් අරංග නැමැති ව්‍යාජ නමක්. ඒ වගේම ව්‍යාජ ලිපිනයක් ඔහු සඳහන් කරලා තිබුණා. ඒ වගේම 2017 පෙබරවාරි 27 වෙනි දින කළුතර උතුර පොලිස් වසමේදී බන්ධනාගාර බස් රථයකට වෙඩි තබා බන්ධනාගාර නිලධාරීන් දෙදෙනෙක් සහ රැඳවියන් 5 දෙනෙක් ඝාතනය කිරීමේ ඒ සිද්ධිය පිළිබඳවත් 2006 වෙනි මාසේ 11 වෙනි දින කඹුරුපිටිය පොලිස් වසමේදී ඩැනි හිත්තටිය ඝාතනය ඇතුළු තවත් මනුෂ්‍ය ඝාතන සහ කොල්ලකෑම් කිහිපයක් සම්බන්ධයෙන්ම දිවයිනේ විවිධ අධිකරණ වලින් මොහුට වරෙන්තු සහ විවෘත වරෙන්තු නිකුත් වෙලා තිබෙන්නේ. මේ මදුෂ්‍ය ණය විදේශගතව සිටමින් මෙරට සංවිධානාත්මක අපරාධ සිදු කිරීම, ඒ වගේම විදේශගතව සිටමින් මෙරට මත්ද්‍රව්‍ය ජාලය මෙහෙයවීම සම්බන්ධයෙන් ඉතා පුළුල් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් විමර්ශන මේ වන විටත් ආරම්භ කරලා තිබෙනවා. මොහුව රඳවා තබාගෙන ඒ විමර්ශන සිදු වෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන වෛද්‍ය කාවින්ත ජයවර්ධන සහ හෙක්ටර් අපුහාම් යන මහත්වරුන් අස්කිරි මල්වතු මහානාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. එහිදී ජනාධිපතිතුමාට බහර දීමට නිමිත කරුණු 10ක් ඇතුළත් ලිපියක්ද මහානාහිමිවරුන් වෙත පිළිගැන්වීමට කටයුතු කෙරුණා. අස්කිරි මහා විහාරයට පැමිණි වෛද්‍ය කාවින්ද ජයවර්ධන සහ හෙක්ටර් අපුහාම් යන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් දෙදෙනා අස්කිරි මහා විහාර පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය ආචාර්ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න මහානාහිමියන් බැහැදක ජනාධිපතිතුමාට බහර දීමට නියමිත ලිපිය පිළිගැන්වුවා. අනතුරුව මල්වතු විහාරස්ථානයට පැමිණි මන්ත්‍රීවරුන් දෙදෙනා මල්වතු මහා විහාරයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සිද්ධාර්ථ සුමංගල මහානාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. මන්ත්‍රීවරුන් දෙදෙනාගත් මේ උත්සාහය ඉතා වැදගත් බවත් අනෙක් මන්ත්‍රීවරුන්ගේ සහයෝගයද ඊට ලබා ගන්නා ලෙසද මහානාහිමියන් ඉල්ලීමක් කළා. මහානාහිමියන් බැහැදකීමෙන් පසු මන්ත්‍රීවරුන් මාධ්‍ය වෙත අදහස් දැක්වුවා. සියුල් දෙනාම වැරදි. ඒක නිසා වැරද්ද කාගේද කියලා හොයන්න නැතුව වැරදිච්ච තැන අපි දන්නවා. දැන් හරි ගස්ස ගන්න වෙලාව. අපි වැඳ නමස්කාර කර ඉල්ලා සිටිනවා මේක අවස්ථාවක් කරගන්න මේ රටේ නැවත වතාවක් වර්ගවාදී ජාතිවාදී ආගම්වාදී යුද්ධයක් ඇති නොවෙන්න. ඒ වගකීම අතට ගන්න කියන හැම දේශපාලඥයෙක්ම කියන ආණ්ඩු පෙරලන්න ආණ්ඩු පිහිටන වෙලාවක් නෙමෙයි මේක. මේක දේශපාලන කරන වෙලාවක් නෙමෙයි. අපි ඒකයි පැහැදිලිව කියන්නේ හැම දේශපාලන පක්ෂයකටම හැම නිලධාරියෙකුටම හැම මාධ්‍ය ආයතනයකටම මේ වෙලාවේ මේ වගකීම අපි ඉෂ්ට කරමු. ඒකට අවශ්‍ය කරන ශක්තිය අපි දෙන්න සූදානම්. හැම දිනෙකම මේ වෙලාවේ උත්සාහ කරන්නේ අර මිනි උඩින් ගිහිල්ලා දේශපාලනය කරන්න. මිනි උඩින් ගිහිල්ලා ආණ්ඩුවක් පිහිටවන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් අපේ ආණ්ඩුවේ ඉන්න සමහර මුස්ලිම් මන්ත්‍රීවරුන්ට යම් කිසි දෙයක් කියලා අපෙන් කඩලා අරගෙන දේශපාලනය කරන්න. අපි කියන්නේ ඒක වහාම නතර කරන්න. රට සහ ජනතාව කියන එක තේමාව ඉස්සරහට ගන්න. ඒකයි අපි බලාපොරොත්තු. අපි කියන්නේ එදා යුද්ධ තියෙන කාලේ අපි එක්සත් ජාතික පක්ෂයක් හැටියට අපි වැඩ කටයුතු කරද්දී අපි එදා තිබිච්ච ආණ්ඩුවට විශාල සහයෝගයක් දුන්නා යුද්ධය අවසානක. එතෙන්දී අපි දේශපාලනය කරන්න ගියේ නැහැ. අදටත් අපි මේ කරන වැඩපිළිවෙල තුල අන්තවාදීන් ශක්තිමත් වෙනවා. අන්තවාදී හිනා වෙනවා වෙන්න පුළුවන් සමහරලාට. ලිපියේ සඳහන් කරුණු අතර ප්‍රධාන දේශපාලන පක්ෂ හතරේ නායකයන් දේශපාලනීය පසකින් තබා රටගෙන සිතා තීරණ ගැනීම යෝජනා කර තිබෙනවා. නැගෙනහිර ශරියා විශ්වවිද්‍යාලය සියලු ආගම් මදහන දරුවන් සඳහා විවෘත කිරීම, ආගම මුල් කර ගන්නා පක්ෂ සඳහා ඉඩ නොතැබීම, ජනතාවගේ ආරක්ෂාව තහවුරු කිරීම සඳහා විධිමත් වැඩපිළිවෙලක් සැකසීම, ජාතිවාදය අන්තවාදී දේහෝ ත්‍රස්තවාදයට උපකාර කරන සංවිධාන තහනම් කිරීම ආදී කරුණුද ඊට ඇතුළත්. ත්‍රස්තවාදය පරාජය කිරීම සඳහා ගෙන යන වැඩපිළිවෙලට මුස්ලිම් ජනතාවගේ සහාය හිමිවන බව අමාත්‍ය රවුෆ් හකීම් මහතා පවසනවා. ජාතීන් අතර සහයෝගිතාව විනාශ කළ ත්‍රස්තවාදීන්ට දඬුවම් ලබා දිය යුතු බවයි අරලියගහ මන්දිරයේ පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා ප්‍රකාශ කළේ. පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබ රහ්මාන් මහතාද මෙහිදී අදහස් පළ කළා. පාස්කු ඉරිදා සිදුවනු කේතවාචකයෙන් පසු අපේ ආරක්ෂක හමුදා සහ පොලිසිය ගෙන යන මෙහෙයුම් ව්‍යාපාරවලට මුස්ලිම් ප්‍රජාවගෙන් විශේෂයෙන්ම පූර්ණ සහයෝගය ලබා දෙන බව අපි කියා සිටිය යුතුයි. අපි
බලාපොරොත්තු වෙනවා මේ මෙහෙයුම් වල යෙදෙන ආරක්ෂක හමුදා සහ පොලිසිය ඉතාම සුපරක්ෂාකාරීව සහයෝගය ලබා දෙන මුස්ලිම් ප්‍රජාවට අගතියක් නොවනසේ මේ ක්‍රියාදාමයේ නිරත විය යුතුයි කියලා අපි ඉල්ලා හිටිනවා ආගමික සිද්ධාස්ථාන ඒ වගේම ආගමික නායකවරු ඇතුළු හැම කෙනා අතරෙම නොයෙකුත් බඩු බාහිරාදේව තිබුණත් ඒවා පිළිබඳව කටයුතු කරද්දී හරියට තෝරා බේරාගෙන ඒවා අපරාධ කිරීමට තැත් කරන අය හැටියට හඳුනාගත්තොත් අවශ්‍ය පරිදි උසාවියට ඉදිරිපත් කරයි කියන එක බලාපොරොත්තු වෙනවා අපි ස්තුතිවන්ත වෙනවා ආරක්ෂක අංශවලට අද ඔවුන්ගේ මෙහෙයුම් තුළ මේ ත්‍රස්තවාදයේ මුලින් උපුටා දැමීම සඳහා වූ ක්‍රියාමාර්ගයට මුස්ලිම් සමාජයේ විතරක් නෙමෙයි මේ රටේ සියලු දෙනාම එකහෙලාම ඒකත් එක්ක ඉන්නවයි කියන එක අපිට පෙනී යනවා මුස්ලිම් සමාජය තුළ ඉන්න කිසිදු කෙනෙක් මං හිතන්නේ මේ වගේ ව්‍යාපාරයකට හෝ මේ වගේ ප්‍රහාරවලට සහයෝගයක් ලබා දෙන්නේ නැහැ මොකද මේ එල්ල වෙච්ච ප්‍රහාරය තුළ අද මුස්ලිම් සමාජයේම විත්තිකාරයෝ බවට පත් වෙලා සැකය හා අවිශ්වාසයේ ගොඩනැගිච්ච සමාජයක තුළ ජීවත් වෙන තත්ත්වයක් මේ ප්‍රහාරයකින් විසින් අද උදා කරලා තියෙනවා එකමවගේ දරුවෝ කියන ඒ බලාපොරොත්තු වෙනුවෙන් තමයි රජයත් අවුරුදු 4 මාරක් තුළ විශාල වැඩ කොටසක් කරමින් රටක් හැටියට අපි ඉස්සරහට යන්න ආපු ගමන ඒක නුරුස්සන පිරිසක් තමයි මේ විනාශය කළේ ඒ විනාශය කරපු උන්ම විනාශ කළ යුතුයි ඒ වගේම මේකට උල්පන්දම් දෙන අය ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඔවුන්ට විරුද්ධවත් නීතිය ක්‍රියාත්මක කළ යුතුයි මේ අතර පාර්ලිමේන්තු මන්ත්‍රී විජේදාස රාජපක්ෂ මහතා කළ ප්‍රකාශයක් සම්බන්ධයෙන්ද මුජිබ රහ්මාන් මහතා මෙහිදී අදහස් දැක්වුවා මේ විජේදාස රාජපක්ෂ ඇමතුමා වොයිස් කට් එකක් දෙනවා මේ අය අත්අඩංගුවට ගන්න ඕනේ කියලා මගේ නමත් එතුමා සඳහන් කරලා කිව්වා මම කියන්න කැමතියි විජේදාස රාජපක්ෂ කියලා කියන්නේ මේ රටේ ජනාධිපති නීතිඥවරේ එතුමා ළඟ මොකක් හරි තොරතුරු තියෙනවා නම් වහාම ගිහිල්ලා CID එකට ඒ කරුණු කියන්න එහෙම නැතුව මේ රටේ නැවත ආගම්වාදය ජාතිවාදය අවුස්සන්න වොයිස් කට් දීලා කාඩ්බෝඩ් වීරයෝ වෙන්න එපා පාර්ලිමේන්තුවේ ප්‍රකාශ කළා ඒ වරප්‍රසාද වලට මොවා වෙලා දැන් එතුමා එලිපිට කියූප එක මට හොඳයි එතුමාට විරුද්ධ නීති ක්‍රියාමාර්ග ගන්න පුළුවන් අවස්ථාව එතුමා මට හදලා දීලා තියෙනවා අවාත්‍ය රවී කරුණානායක මහතා කුකුලෙඟග විදුලි බලාගාර පරිශ්‍රයේ නිරීක්ෂණ චාරිකාවකට සහභාගී වුණා විදුලි බලාගාරයේ කටයුතු සොයා බැලූ අමාත්‍යවරයා නිලධාරීන් සමගද සාකච්ඡා කළා අනතුරු මාධ්‍යවට අදහස් දැක්වූ අමාත්‍යවරයා කියා සිටියේ කප්පාදුවකින් තොරව විදුලිය ලබා දීමට අවශ්‍ය සියලු පියවර ගෙන ඇති බවයි මේක අවුරුදු 15ක විතර තිබ්බ ප්‍රශ්නයක් මම විදුලි බල මණ්ඩලයට සහ විදුලි බල මණ්ඩලයේ සේවක පිරිසට අපි දැනුවත් කරලා තියෙනවා තප්පරයකවත් විදුලිය සේවය නවත්තන්න බැහැ කියලා අඛණ්ඩ සේවයක් දිය යුතුයි කියන. ඒ වැඩ පිළිවෙල තුළ ඒ අය යම් අදහස් ටිකක් ඉදිරිපත් කළා තියෙනවා. මේක කැබිනට් එකේ දෙන්නේ 3 දෙනෙක්. මේකට හරස්ව ගිහිලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් අපි දැන් කතා කරගෙන යනවා කොයි ආකාරයෙන්ද නිවැරදි තත්ත්වයක් ඇති කරන්න පුළුවන් වන්නේ කියන එක. ඒකට එන සුමානි කැබිනට් එකේ අංග සම්පූර්ණ උත්තරයක් ලබා ගන්නවා. හැබැයි එකක් කියනවා. කොච්චර අඩු වෙන තිබ්බත් ගෘහස්ත බිලක් අපි වැඩි කරන්න ඉඩ දෙන්නේ නැහැ. පාස්කු ඉරදා ප්‍රහාරයෙන් ජීවිතක්ෂයටපත් වූ වන් සිහිපත් කිරීම වෙනුවෙන් විශේෂ ඉරුදුන දේවමෙහයක් කොළඹ අගරදුගුරු නිලවසේදී අද උදෑසන පැවැත්ුණා. ඒ අගරදුගුරු අති උතුම් මැල්කම් කාඩිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන්. ලොවේ පවමරින ඔබ වහන්සේ අපට කරුණා කරනව. පාස්කු ඉරුදුන එල්ල වූ ත්‍රස්ත ප්‍රහාරය හේතුවෙන් සියලු දේවස්ථානවල දේවමෙහයන් නතර කරන ලෙස අගරදුගුරු අති උතුම් මැල්කම් කාඩිනල් රංජිත් හිමිපාණන් ඉල්ලීමක් කර තිබුණා. මහජනතාවගේ ආරක්ෂාව වෙනුවෙනුයි මෙම තීරණය ගෙන තිබුණේ. ඉරුදින දේවමෙහිය ITN ඔස්සේ සජීවී ලෙස විකාශය කෙරුණා. සිංහල සහ දෙමළ භාෂා දෙකින්ම මෙම දේවමෙහිය පැවැත්වීමටයි කටයුතු කෙරුණේ. හලාවත, වෙන්නප්පුව සහ මාරවිල යන ප්‍රදේශවල කතෝලික දේවස්ථානවල උදැසන දේවමෙහිය පැවැත්ුණා. හලාවත ශාන්ත ජූට් දේවස්ථානයේ උදැසන දේවමෙහිය පැවැත්ුණේ මේ සම්භාර දිනේෂ් සෝවිස් පියතුමාගේ ප්‍රධානත්වයෙනුයි. සෑම කතෝලික දේවස්ථානයකටම පොලිස් සහ හමුදා ආරක්ෂාව සපයා තිබුණා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සහභාගී වූ උත්සව හා වැඩසටහන් ඇතුළත් ජනපති මෙහෙවරක සත්‍යන මතක විශේෂාංගය ප්‍රවෘත්ති විකාශයෙන් අනතුරුව බලාපොරොත්තු වන. ඒ සමගින් ITN සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. ඔබට සුබ රාත්‍රියක්. www.itnnews.lk ජනපති මෙහෙවරක සත් දින මතකය අප්‍රේල් 29 වෙනි සඳුදා සංචාරක ව්‍යාපාරය යථා තත්ත්වයට ගෙන එමින් එහි ප්‍රවර්ධනයට ගත යුතු පියවර සොයා බැලීමේ සාකච්ඡාවක් ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් ජනාධිපති කාර්යාලයේදී පැවැත්ුණා. අප්‍රේල් 30 වන අඟහරුවාදා නව ආරක්ෂක ලේකම් ලෙස පත් කරනු ජෙනරාල් ශාන්ත කෝටිගුඩ මහතා
ආරක්ෂක අමාත්‍යාංශයේදී වැඩබාර ගැනීමේ අවස්ථාවට එක් වූ ජනාධිපතිතුමා එහි ජ්‍යෙෂ්ඨ නිලධාරීන් සමග හමුවකට ද එක් වුණා. ත්‍රස්ත ප්‍රහාරයත් සමග අඩපණ වූ මෙරට ආර්ථිකය යළි ගොඩනැංගීමට ගත යුතු තීන්දුව තීරණ පිළිබඳ සාකච්ඡා කිරීමට ජාතික ආර්ථික සභාව ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් රැස් වුණා. දිවයිනට පැමිණි එක්සත් ජාතීන්ගේ නියෝජ්‍ය මාලේකම්වරයා ජනාධිපති කාර්යාලයේදී ජනාධිපතිතුමා හමු වුණා. මෙයි පළමු වන පදාදා දිවංගත ජනාධිපති රණසිංහ ප්‍රේමදාස මහතාගේ 26 වැනි ගුණ සමරු උත්සවය ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් කොළඹ අලුත්කඩේ රණසිංහ ප්‍රේමදාස විලුරු ආපියසදී පැවැත්වුණා. දෛනික විදුලි බල අවශ්‍යතාවය කප්පාදුවකින් තොරව සැපයීම පිළිබඳ විශේෂ සාකච්ඡාවක් ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් ජනාධිපති කාර්යාලයේදී පැවැත්වුණා. ආරක්ෂිත මව්බිමක්, ජවය පිරි වැඩබිමක් තේමාව යටතේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ වෘත්තීය සමිති එකමුතුව විසින් සංවිධානය කරන ලද මැයි දින සමරුව කොළඹ පදනම් ආයතනයේදී පැවැත්ුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සභාපති ජනාධිපති ගරු මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන්. ඇතැම් අය කෑ ගහනවා පිටරටවල් වලින් හමුදාවල් ගෙන්නන්න හදනවා, මෙහෙ වහින්න හදනවායි කියලා. නෑ, කිසිම රටකින් කිසිම හමුදාවක් මේ රටට ගේන්නේ නෑ, මං ගේන්න ඉඩ දෙන්නේ නෑ. අපේ ආරක්ෂක හමුදා ඉතාම ශක්තිමත්. අපේ ආරක්ෂක හමුදාවලට මේ ත්‍රස්තවාදීන් විනාශ කිරීමේ හැකියාව සම්පූර්ණයෙන්ම තියෙනවා. මං ඒ ගැන සම්පූර්ණ විශ්වාසය තවලා තිබෙනවා. අපේ ආරක්ෂක හමුදාවල ශක්තියෙන්, අපේ බුද්ධ්‍යංශවල ශක්තියෙන් ස්ථීර වශයෙන් මේ ත්‍රස්තවාදය මම සම්පූර්ණයෙන් විනාශ කරනවායි කියන එක මම තමුන්නාන්සලට කියන්නට ඕනේ. මේ දෙවන බ්‍රහස්පතින්දා මද්‍රව්‍ය මර්ධනය සහ අපරාධ අවම කිරීම පිළිබඳ සාකච්ඡාවක් මෙදින ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් ජනාධිපති කාර්යාලයේදී පැවැත්වුණා. දිවයිනට පැමිණි එක්සත් රාජධානියේ ආරක්ෂක සහ ආර්ථික අපරාධ සම්බන්ධ රාජ්‍ය අමාත්‍යවරයා බෙන් වෝලෙස් මහතා ජනාධිපති නිල නිවසේදී ජනාධිපතිතුමා හමු වී සාකච්ඡා පැවැත්වුවා. ජනදුක නිවන ජනපතිතුනි, ඔබට දෙයි උත්තමාචාර්යය.